ධම්මික බණ්ඩාර මේද මහත්තයර මොකද වුනේ? ධම්මික පැණියත් හොඳයි තමයි. ඔබතුමා මේ ගත්ත ඉන්ජෙක්ෂන් එක මොකද්ද? අපි දේශීය වෛද්‍ය අමාත්‍යවරයෙ විදියට අපි විශ්වාස කරන්නේ අපි හොරෙන් ගැවුවනේ. පළාත් විතරයි එහෙම එහෙ යන්නේ නැත්තේ. ඒක න මොකද දෙන්නේ ඔබතුමා? දැන් මේ ඉස්කෝල වහලා තියදී බාර් ඇරලා තියෙනක හරියද? දේශීය වෛද්‍යවරයෙක් වෙන එලියට ආවන් පස්සේ හුඟක් තැන්වල කඩදානා වගේ ස්පා දාගෙන යනවනේ. ඇයි මේ මෙහෙම වෙන්නේ? නෑ නෑ දේශීය වෛද්‍ය කියන්නේ නෙමෙයිනේ ඒ කඩ මේ ස්පා දාන්නේ. අද ටෝක් විත් සුසි වැඩසටහනට සම්බන්ධ කරගත්තේ දේශීය වෛද්‍ය අපේ සිසිර ජයකොඩි අමතුමා. ආයිබන් කියලා පිළිගන්න ටෝක් විත් සුසි වැඩසටහන. ආයිබන් මේ ධම්මික බණ්ඩාර මහේද මහත්තයර මොකද වුනේ? නෑ දැන් ලංකාවේ ප්‍රතිශක්තිකරණ පානයන් කියන්නේ ධම්මික බණ්ඩාර විතරක් නෙමෙයි. ඒක යෝගිකදී මේ පානේ සිද්ධ වුණා. තව උන්තරම් ආයුර්වේදයේ දේශීය ඖෂධ පාන වර්ග තියෙනවා 14ක් අනුමත කරලා තියෙනවා. පාරම්පරික වෛද්‍ය වට්ටෝරු තව ලැබිලා තියෙනවා. ලෝක සෞඛ්‍ය සංවිධානය පිළිගන්නවා වසංගත රෝග තත්ත්වයක් හමුවේ දේශීය ඖෂධ පාවිච්චි කරන්න කියලා. සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂතුමා කියලා තියෙනවා ඕනම් විකල්ප වෛද්‍ය ක්‍රමයක් දැන් ඉද දෙනවා කියලා ලොකු ජයග්‍රහණ අරන් තියෙන්නේ. ඒ සාකච්ඡාවෙන් ජයග්‍රහණ රාශිය ලැබිලා. දැන් මේ කොවිඩ් වසංගතයත් එක්ක දේශීය වෛද්‍ය උඩට එන්නේ නැහනේ. මොකද එලා තියෙන දැන් අර පිටරටින් එන ඉන්ජෙක්ෂන් එකට ප්‍රමුඛතාවය දෙනවා විතරයි මේ දේශීය දෙයක් ගොඩනගා ගන්න අපි උත්සාහ කරන්නේ නැත්තේ අයියා මතක නැහැ. ලංකාවේ ඔබට පේන්නේ නැති මරණ ප්‍රමාණය අඩු වෙලා තියෙනවා. දැන් මේ මේ දේශීය වෙදකමේ හාස්කමින්ද කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙනම් ඉතින් ඔය බටහිර දියුණු සෞඛ්‍ය ක්‍රමයේ තියෙන ඉතාලියේ, ස්විස්තරලන්තේ, ෆ්‍රාන්සේ, ජර්මනි, බ්‍රසීලේ, ඇමරිකාවේ මිනිකන්දු ගොඩ ගැහින්නේ. අපේ මේ ප්‍රතිශක්තිකරණ පාන වර්ග වල ශක්තිය තමයි ඒ. ඒක දිදිරියට ගිහිල්ලා තියෙන්නේ. පල්ලයට ඇවිල්ලා නැහැ. ජයග්‍රහණ ලැබලා තියෙන්නේ. දැන් මේ කොවිඩ් එකට දාගත්ත සංචරණ සීමාත් එක්ක පළාත් විතරයි එහෙ මෙහෙ යන්නේ නැත්තේ. ඒක න මොකද දෙන්නේ ඔබතුමා? සංචරණ සීමාවල යම් කිසි ලිහිල් කිරීමක් තියෙනවා. හැබැයි මේ ලිහිල් කිරීම හින්දා ලැබිලා තියෙන වාසහගත ප්‍රතිඵලක් තියෙනවා. ඒක සෞඛ්‍යමය ප්‍රතිඵලක් වෙන්න පුළුවන්. අපි එහෙම කියන්නේ දැන් පෞගිය කාලේ දිනකට සාමාන්‍යයෙන් වසරකට විවාහ ලක්ෂ 6කට 7කට ආසන්න ප්‍රමාණය රටේ සිද්ධ වුණා. දරුවපත් 350,000 කට සිද්ධ වුණා. 2020 වර්ෂයේ මාස 3ක මේ කොවිඩ් වසංගත තත්ත්වයේ හේතුවෙන් දරුවපත් ප්‍රමාණය ඉතාම පැහැදිලි සංඛ්‍යාලේඛනවල 25,000 කට අඩු වෙලා තියෙනවා. හරි නිශ්චිත මේ අවුරුද්දේ සංඛ්‍යාලේඛන නැහැ. විවාහ නොපැවැත්වීම, ඒ වගේම අලුත් දරුවපත් නොපැවැතීම, නොලැබීම, මේ නිසා අපේ රටේ තවම කොවිඩ් රෝගී මිය ගිහිලා තියෙන්නේ 4000 කට ආසන්න ප්‍රමාණයක්. හැබැයි මේ විවාහ නොපැවැත්වීම, ඔය වගේ කාරණා නිසා නොලැබිච්ච දරුවපත් ප්‍රමාණය විශාල ප්‍රමාණයක්. ඒක 2020 වර්ෂේ නම් නිශ්චිත සංඛ්‍යාලයකින් තියෙන 20000 කට 5000 කට ප්‍රමාණයක් අඩු වෙලා. ඉතින් දරුවපත් අඩුවීම, ඉතින් අපිට අහිමි වෙලා තියෙන සම්පත් ප්‍රශ්න වැඩි ඉනේ. අපිට පේන්නේ අපි කවුරුත් එක්ක ගැන කතා කරන්නේ. ඔක තමයි යථාර්ථය. යථාර්ථය. ඒ කියන්නේ ඔබතුමා කියන්නේ මේ සංචරණ සීමා මේ දැන් මේ දාලා තියෙන සිස්ටම් එක හරි කියන එකද? සංචරණ සීමාවන් පැනවිය යුතුයි. ඔව්. නමුත් මිනිස්සුන්ගේ පැත්තෙනුත් යම් යම් සහන ජීවත් වීම දැන් මේ ඩෙල්ටා ප්‍රභේදය ඉතා ශීඝ්‍රයෙන් පැතිරෙන අවස්ථාවක් මේ වෙලාව ශ්‍රී ලංකාව තුල. පළාත් විතරයි අවංකවම කියනවා නම් එහෙ මෙහෙ යන්නේ නැත්තේ. නෑ මේ මේ සීමාවන් තුලින් පරමාර්ථ කරගන්නේ මිනිස්සුන්ට අනවශ්‍ය ගමන් බිමන් නවත්තන්න කියලා. ඔව්. පළාත් සංචාර සීමාවල පරමාර්ථය තමයි නිමාඩුවක් හම්බුන ගාම අපි හරි විනෝදෙට කැමති ජාතිය. ඒ නිසා මේ පළාත් සීමාව තිබ්බනම් මේ දවස්වල වැඩ අඩු කට්ටිය දැන් රජයේ රැකියාවට සහභාගී වීම සීමා කරලා තියෙනවා. දින දෙක තුනක් නිවාඩු අරගෙන 100 ලියන්න තමයි කට්ටිය ආස. වෙන වෙන ගමන් තමයි යන්න කැමති. ඒ නිසා මේ සංචාර සීමා වලින් කරන්නේ මිනිස්සුන්ගේ අනවශ්‍ය ක්‍රියාකාරකම් අඩු කරන එක. සංචාර සීමාව තුළ මිනිස්සු යම් සියන් සීමාව පනවගෙන තියෙනවා. හැබැයි කුෂිද්‍රව්‍ය එදිනදා ජීවත් වෙන මිනිස්සු ලංකාවේ විශාල පිරිසක් ඉන්නවා. ඉතින් මේ මිනිස්සුන්ට අවශ්‍ය පරිසරය සකස් කරන ඕන නැත්නම් බඩගිනි මරනවා මිනිස්සු. දැන් මේ ඇත්තටම දේශීය වෛද්‍ය ආයතනයෙන් ඔබතුමා බාර වෙන්න අමාත්‍යංශය අනුමැතිය දුන්නද සිගරට් එකට, කුරුණු සිගරට් එකට? නෑ, එහෙම දෙයක් අපේ අමාත්‍යංශය අනුමැතිය ලැබිලා නෑ. හුරුවන් නම් ඒ පෙට්ටියක් ගැලමට පෙන්වන්න කියලා ඉල්ලීමක් කරා. ශ්‍රී ලංකාවේ 69 ලක්ෂයක බලය ගත්තේ
මහබැංකු හොරු අල්ලනවා කියලා. මහබැංකු හොරු අල්ලන එකට තාම මොකුත් නැහැ නේ අමුතුමා. මොකද වෙලා තියෙන්නේ මේ? නෑ ඒ සම්බන්ධයෙන් අධිකරණ කටයුතු කෙරගෙන යන ඔබ දන්නවා සාමාන්‍යයෙන් මුදල් වංචාව සම්බන්ධව අනිකුත් කරුණු සම්බන්ධයෙන් මහේස්ත්‍රාත් අධිකරණයේ මහාධිකරණයේ අභියාචන අධිකරණයේ මේ නඩු විභාග වලට දීර්ඝ කාලයක් ගත වෙනවා. අපේ රටේ මිනිස්සු නඩු කියන මිනිස්සු හොඳට දන්නවා මේවා. ඒ නිසා ඒ සම්බන්ධයෙන් රාජ්‍ය කටයුතු කළා තියෙනවා, වගඋත්තර කර නඩු පවරලා තියෙනවා. විශේෂයෙන්ම මහමුල කාර්යය සම්බන්ධයෙන් ගැටලුවක් තියෙනවා. ඔහු ලංකාවේ නැහැ. ඉතින් ඔහු පැනලා ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මේ කටයුතු රජය උත්සාහයක් දරනවා. අදාළ නඩු කටයුතු සිද්ධ වෙනවා. ඉතින් අපි කැකිල්ල නඩු තීන්දුව යන්න යන්නේ අධිකරණයට බලපෑම් කළා. ෂණිකෝ දින කීපයකින් නඩු අහලා ඒ සඳහා විශේෂ අධික මහාධිකරණ පත්වලා පුද්ගල න්‍යාය පත්‍රය මත දේශපාලන වෛරය පලිගැනීමක් තමයි පහුගිය කාලේ සිද්ධ කළේ. මේ වගේ පොදු වංචා සම්බන්ධයෙන් මේ දේශපාලනයෙන් ඉලක්ක කරගෙන නඩු පවරලා හිරිදම කාල පරිච්ඡේදයක් තිබ්බ. ඉතින් එහෙම අපේ අධිකරණයට අත ගහන්නේ නැහැ රජය. අර්ජුන් මහේන්ද්‍රන් කියන්නේ මැරෙක් නෙමෙයිනේ, මිනි මරපු කෙනෙක් නෙමෙයි. නමුත් මාකඳුරි මදුෂ් කියන්නේ රටේ සමාජයේ සෑහෙන්න අපරාධ රැසකට සම්බන්ධ අපරාධකරුවෙක්. ඔහුව අත්තනංගුඩ ලංකාවට ගේන්න හැකියාවක් තිබුණා නම් ඇයි අර්ජුන් මහේන්ද්‍ර වගේ කෙනෙක්ව ලංකාවට ගේන්න බැරි? මම විශ්වාස කරනවා මේක රජ්‍ය අදහස නෙමෙයි, මේ පෞද්ගලික අදහස. විශේෂයෙන්ම අපේ රටේ ජාතික ආර්ථිකයේ මහින්ද රාජපක්ෂ මහත්මයා 2014 බාර දෙනකොට 7.8ක් ආසියාවේ ඉහළම සංවර්ධන වේගයට පැමිණිච්ච රට. මේ රට බිඳුවට වැට්ටුවා පෞගිය අවුරුදු 4 මාර කාල පරිච්ඡේදයේ පැවතිච්ච එක්සත් ජාතික පක්ෂ සහ අනිකුත් හවුල් ආණ්ඩු විසින්. ඉතින් ඔබට පේනවා ඇති මේ රට බිඳුවට වැට්ටීම, මේ රට නාවික කේන්ද්‍රය බවට පත්වීම, මේ රට ආර්ථික වශයෙන් විනාශ කිරීම, මේ විශේෂයෙන්ම ද්‍රවිඩ ඩයස්පෝරාව පෞගිය මහින්ද රාජපක්ෂ මහත්මයා පළවා හැරලා බලෙන් පහකර මෛත්‍රීපාල සිරිසේන මහතා ජනාධිපති කිරීමත් රණදීප් සිංහ අගමැති කිරීම සඳහා කුමන්ත්‍රණය සිංගප්පූරුව කේන්ද්‍ර කරගෙන සිද්ධ වුණේ. සා මේ ජාත්‍යන්තර වශයෙන් ඇතිවෙච්ච න්‍යායපත්‍රයක ලක්ෂණ. ඒ සඳහා ඇමරිකානු රජය ඒ ඔත්තු සේවාවන් විසින් බිලියන ගණන් වලින් මුදල් දීලා තිබේ. ඒවා සියලුම වාර්තා තියෙනවා. ඒ නිසා මේ ජාත්‍යන්තර වශයෙන් ඇතිවෙච්ච මේ ආර්ථිකය විනාශ කිරීම අරමුණින්ම තමයි අර්ජුන මහේන්ද්‍රන් ඒ මහා බැංකු අධිපතිවරයා බවට පත් කළේ කියලා අපි විශ්වාස කරනවා. ඉතින් ඒ කුමන්ත්‍ර ජාලයක පහසු දෙයක් නෙමෙයි රටකට. ඒ වගේම තමයි 2019 ඇතිවෙච්ච පාස්කු ප්‍රහාරය. පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් සෑම සැකපිට තමයි මේ අත්තරංගුඩ අරගෙන තියෙන්නේ. කාදිනල් හිමිවත් පැවසුව පහුගිය දවස්වල අපි එළියට බහිනවා කියන එක. නෑ ඔබ දන්නවා පහුගිය කාල සීමාව තුළ ඔය සැකපිට අත්තරංගුඩ ගත්ත මිනිස්සු හිටියේ ඇමතිවරු විදියට. හැබැයි එදා ප්‍රශ්න කළේ නැහැ කවුරුත් මේ ඔත්තුකාරයෝ මේ සැලසුම්කරුවෝ ඒ වගේම මෙහි ඝාතකයෝ ඇමතිකම් බාර දෙලා තිබ රටේ ප්‍රබලම. ඒ නිසා අද එහෙම තත්ත්වයක් නැහැ. තවමත් අත්තරංගුවේ පසු වෙන්නේ. ඒ තනත්තෝ හිරබාරේ මේ විශේෂම බන්ධනාගාරගත වෙලා ඉන්නේ, පරීක්ෂණ කරනවා, අධිකරණය නඩු පවර්ලා තියෙනවා, නීති කටයුතු සිද්ධ වෙනවා. ඔබතුමා සඳහන් කරේ රිෂාඩ් බදුරුදීන් ඇමතුමා ගැන. ඔව්. රිෂාඩ් බදුරුදීන් ඇමතුමාගේ ගෙදර අවුරුදු 15ක දැරියක් දූෂණයට ලක් කළා. එතකොට ඇය විසින් ගිනි තියාගත්තා කියලා මේ දවස්වල ප්‍රසිද්ධ මාධ්‍ය තුල අපි දකින්න පුවත්පත්වල වාර්තාපල වෙනවා. මේ සම්බන්ධව ඉදිරිදි ගන්න නීතිමය ක්‍රියාමාර්ග මොනවා විය හැකිද? හරිම බරපතල ඛේදනීය තත්ත්වයක්. ඒක තමයි අපේ රටේ විපක්ෂ නායකතුමාවත් ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලන නායකයවත් දැන් නිහඬ වෙලා තියෙන්නේ. මේව සම්බන්ධයෙන් කාන්තා සංවිධාන වල නායකය නායිකාව අර උද්ඝෝෂණය කරපු තැබෑරුම අරින්ද රෑ 10 දක්වා තැබෑරුම අරින්ද ඒ වගේම කාන්තාවන්ට අරක්කු ගන්න නීතිමය අයිතියක් තියෙනවා කියලා මානව හිමිකම් නඩු කියන්න ගිය නෝන්ලා නංගිලා අද නෑ. ඒක තමයි මේ රටේ කනගාටුව. ඒ නිසා ඉතාම කනගාටුදායක තත්ත්වයක්, ඛේදනීය තත්ත්වයක්. කොහොම වුණත් මේවා වෙනස් විය යුතු, වෙනස් කළ යුතු තත්ත්වයක්. මේකට දඩුවම් පැමිණ තිස්තිරෝ මොන වගේ දඩුවම්ද සාමාන්‍යයෙන් දුන්නොත් දෙන්නේ? ඒකට තියෙන්නේ අධිකරණ ක්‍රියාදාමය තුල නියම කරන දඩුවම්. එයින් පිට කටකොත යන්න බෑ. අධිකරණෙන් දඩුවම් දෙන්න ඕනේ. දැන් ඔබතුමා නීතිඥයෙක් විදිහට දේශීය වෛද්‍ය පිළිබඳින රාජ්‍ය අපේ බාර වෙන අමාත්‍යවරයා විදිහට තමේ ඉස්කෝල වහලා තියදී බාර් ඇරලා තියෙනක හරිද? පාසල් ආරම්භ කිරීම කියන එක සාමූහික ප්‍රශ්නයක්. විශේෂයෙන්ම ඔබ දන්නවා රජයේ පාසල් ආරම්භ කිරීම සඳහා උත්සාහයක් දරනවා. මම දැක්කා උද්ඝෝෂණය කරන උද්ඝෝෂකරුවෙක් කියනවා
ඔන්ලයින් අධ්‍යාපනය කඩා කප්පල් කළා 100 100ක් ළමයින්ගේ අධ්‍යාපනය අද නැවතුවා කියලා සතුටු සිනා හඬනවා. ඉතින් දැන් මේ වගේ කාරණා වලින් අපිට පේනවා අපේ රටේ සමහර දේශපාලන පක්ෂවල අන්තවාදී කටයුතු කරන අයගේ මනස ක්‍රියාත්මක වෙන ආකාරය පිළිබඳ අන්තර්ජාල ශිෂ්‍ය බල මණ්ඩලය එකතන කියලා තිබ්බා විශ්වවිද්‍යාල පාසල් අරතුරු අපි සටන් කරනවා කියලා. ඒ වගේම අනිත් පැත්තෙන් කියලා තිබ්බා ගුරු සංගමක නායකයෙක් ඔවුන්ගේම විශ්ව මේ පාසල් ආරම්භ කළොත් නොනවතින අ르ගලයක් කරනවා කියලා. මේ මහා පරස්පරතාවය කියන්නේ ඒ නිසා පාසල් ආරම්භ කර රජයේ තියන්නේ කියලා තිනවා. තව සති දෙකකින් පාසල් ආරම්භය කියලා අපි විශ්වාස කරලා ලංකාවේ ළමයි 100ට අඩු පාසල් 3000ක් තියෙනවා. ඒ පාසල් වල කටයුතු ආරම්භ කරපු නම් ප්‍රශ්න වෙන්නේ පාසල් ළමයින්ට සීමා දාන්න බෑ. ළමයි එකට ඉන්නේ සාමූහිකව ඉන්නේ. ඒ නිසා එකට ඉන්න ළමයිට යම් ආසාදිත හටගත්තොත් එම් රෝගී බෝවීමේ හැකියාව වැඩි. ඒ නිසා රජයේ මේ පිළිබඳ සෞඛ්‍යාංශවල කටයුතු නිර්දේශ මත තමයි මේ තීන්දුව ගන්නේ. සෞඛ්‍යාංශ නිර්දේශ මත බැරිද එලිමහන් ප්‍රසංග ආරම්භ කිරීමට ඉඩ දෙන්න? ඔබතුමාලයි කැබිනට්ටුව තුල මේ ගැන සාකච්ඡාවක් සිද්ධ වෙනවද? මොකද පාස්කු ප්‍රහාරය සිද්ධ වුණේ 2019 අප්‍රේල් මාසේ 21. අප්‍රේල් මාසේ 21 ඉඳලා අද වෙනකොට ප්‍රසංග වේදිකාව හා සම්බන්ධ සියලුම අංශ බිඳ වැටලා තියෙනවා. ඔවුන් ගැන නිකන්වත් රජය කතා කරන්නේ නැත්තේ ඇයි? නෑ, ඒ වගේම ශේෂ්ඨ තව කීපයක් තියෙනවා. පෞද්ගලික අධ්‍යාපන ශේෂ්ඨවල ගුරුවරු. ඒ ඔවුන් විශාල ආර්ථික ප්‍රශ්නකින් ඉන්නේ. මේ වගේ ඒ වගේ විවිධ උත්සව සංවිධානය කරන්න මේ හැම ශේෂ්ත්‍රයේ සංචාරක ව්‍යාපාර ශේෂ්ත්‍රයේ එක ශේෂ්ත්‍රයක විතරන්නේ මේ ගැටලුව හැම තැනම තියෙන නිසා අපි උත්සාහ කරන රටක් විදියට මේ රෝගය පාලනය කරමින් රට යථා තත්ත්වයටපත් කරන එක අපේ වක්කයේ මේ සියලු ශේෂ්ත්‍ර. දැන් ඉදිරියේදී මේ ගුරු වැටු පස්සේ විසඳුමක් ආණ්ඩුවෙන් ලැබෙවිද? මොකද අවුරුදු 12ක් ගුරු වෘත්තියේ නියැලෙන ගුරුවරයෙක්ගේ වැටු රුපියල් 33000ක් වගේ සාමාන්‍ය ගාණක් වෙන්නේ. ඒකට මොකක් හරි පිළියමක් රජයෙන් ලැබෙවිද ඉදිරියට? අනිවාර්යෙන් ගුරු වැටු වැඩි කරන්න ඕන කියන විශ්වාසය අපි තුල තියෙනවා. එහෙම වැඩි කරයි කියලා තිසහසිනවා. උන්ට සාධාරණ ඉෂ්ට වෙන්න ඕනේ. ඒ වගේම මේ ලෝකයේ ජාතික සහ ජාත්‍යන්තර අපි මොන දිලා තියෙන අර්බුදයේ පිළිබඳව අනිත් අයට වඩා මේසම් රස්සාවේ දෙන අපේ සහෝදරුන්ට වඩා ගුරුවරුන්ට අවබෝධයක් තියෙන මේ රටේ ස්වභාවය ගැන. ඉතින් ඒ නිසා ඒ ස්වභාවය අමතක කරලා වැඩ කිරීම පිළිබඳව ගැටලුවක් තියෙනවා මේ රට සහ ලෝකයේ. මිලියන 600ක් මිනිසුන්ට කණ්ඩ නැති වෙන කාලයක් ලැබෙනවා කියලා තමයි ලෝක බැංකුව ප්‍රධානියා කියන්නේ. දැන් මිලියන 100ක ජනතාවගේ ආදාය මාර්ග අහිමි වෙලා තියෙන මිලියන 100ගේ අපේ රටේ පවුල් ලක්ෂ 17ක් වෙදිනදා ජීවත් වෙන මිනිස්සු ඉන්නේ. ඒ පවුල් ටික අද අසරණ වෙලා ඉන්නේ. ඉතින් ඒ නිසා ගුරුවරු මුහුණ දෙන ප්‍රශ්න වගේම අපේ සමාජයේ අනිත් ශේෂ්ත්‍රවල මිනිසුත් මුහුණ දෙනවා. ඒ නිසා ඒ සියලු මිනිසුන්ගේ තම තමන්ගේ සඳහා කටන කටයුතු වලට වඩා පොදුවේ හිතන්න ඕන කලපරිච්ඡේදයක් අපි ඉන්නේ හැමෝම හිතන්න. දැන් පහුගිය කාලේ තිබිච්ච ප්‍රධාන ප්‍රශ්නයක් තමයි බාහිර උපාධි කරලා දේශීය වෛද්‍ය උපාධියක් ලබා ගැනීමේ හැකියාවක් තිබුණා. ඒක මේ වෙනකොට දැනට නවතර වෙලා තියෙනවා. ආයුර්වේද අධ්‍යාපනය කොළඹ දේශීය වෛද්‍ය විද්‍යාලයේ සහ යක්කල දැන්නා විශ්වවිද්‍යාලයේ කේන්ද්‍රකරණය තමයි තිබුණේ. ඒ වගේම සිද්ධ යාපනයේ මූලික කරගත්තත් යුනානි නැගෙන විශ්වවිද්‍යාල මුල් කරගත්ත අධ්‍යයන ක්‍රම තිබ්බා. ඒ නිසා ඒ අය උපාධාරී වෛද්‍යවරුන්ට ඒ අවස්ථාව ඉඩ සැලසුරා. නමුත් ආයුර්වේද ශාස්ත්‍රීය විභාගය නැවැත්වී අපි නෙමෙයි 2017 වර්ෂයේ සිට ඔබ කියන ඔය ආයුර්වේද ශාස්ත්‍රීය විභාගය කරපු ළමයිට විද්‍යායතනවල අධ්‍යයන ලැබපු ළමයිට අධ්‍යාපනයේ හෝ විභාගයක් තිබුණේ නැහැ. හැබැයි ඔය අය කවුරුත් ඒ රාජසේනරට ඇමතුමා ඉන්න කාලේ කිසිම කෙනෙක්ව ප්‍රශ්න කරෙත් නැහැ. හැබැයි අපි ඇවිල්ලා දැන් මේ පහුගිය මාර්තු මාසයේ මේ බොහොම විභාග පැවැත්වීමට නොසුදුසු කාල පරිච්ඡේදයක් වුණත් ප්‍රථම වතාවට DA ශාස්ත්‍රීය විභාගයේ පළමුවර අසමත් වෙච්ච ළමයිගේ නැවත රිපීට් විභාගයේ එක්සෑම් එකක් තියන් තිබ්බා. ඒ කට්ටිය ඔක්කොම එක්සෑම් එක අපි තිබ්බා සියලු වර්ෂවල තිබ්බා. ඒ නිසා ප්‍රථම වතාවට අවුරුදු 4කට පස්සේ තමයි ඊටම කනගාටුදායක කියන්න මේ ශේෂ්ත්‍රයේ පහුගිය කාලේ පාලනය වෙච්ච විදිය ඔබ දන්නේ නැති හෝමියෝපති වෛද්‍ය ක්‍රමය. හෝමියෝපති ඉන්දියාවේ බටහිර බෙන්ගාලි විශ්වවිද්‍යාලයෙන් අධ්‍යාපනය ලබාලා එන ශිෂ්‍යයෝ අවුරුදු 6ක් උපාධිය කරලා ඉන්නේ පිටරටක ඉගෙනගෙන ඉන්නේ ඉන්දියා විශ්වවිද්‍යාලයෙන් නොමිලේ ගන්නවට වියදමක් දරන්න වෙන ඒ දරුවන්ට.
අවුරුදු 6කින් ලංකාවට එනවා වෛද්‍යවරයා කියන සහතිකයේ දෙන්න වෛද්‍ය සභාවක් හෝමියෝපති වෛද්‍ය සභාව ලංකාවේ අක්‍රිය වෙලා තිබුණේ නැහැ. ඒක පුද්ගල කීප දෙනෙක් අල්ලගෙන හොර උපාදින ආයතන බවට පත් වුණේ. අපි විධිමත් මේ අමාත්‍යංශයේ යටතේ ආයර මේ හෝමියෝපති වෛද්‍ය සභාව ඇති කළා. දැන් අවුරුදු 4කින් ඉන්දියාවෙන් ලැබෙන ශිෂ්‍යත්ව 10ක් එක අවුරුද්දකට ළමයිට ඉගෙන ගන්න ජීවිතයෙන් ඉගෙන ගන්න ළමයිට ඉන්දියාවේ අධ්‍යාපන ලබන්න නොමිලේ ලබා දෙන්නේ. අඳුම් ගන්න ඒ ළමයිවත් යවලා තිබුණේ නැහැ. එහෙම කනගාටුදායක තමයි මේ දේශීය වෛද්‍ය ශාස්ත්‍රය පත්තර තිබේ. දැන් අපි ඒක ආරම්භ කළා දැන් ලබා දෙනවා. දේශීය වෛද්‍යවරයෙක් වෙන එළියට ආවම පස්සේ හුඟක් තැන්වල කඩදානම් වගේ ස්පා දාගෙන යනවනේ. ඇයි මේ මෙහෙම වෙන්නේ? නෑ නෑ දේශීය වෛද්‍ය කියන්නේ නෙමෙයිනේ ඒ කඩ මේ ස්පා දාන්නේ. ආයුර්වේද වෛද්‍යවරුන්ට ආයුර්වේද දෙපාර්තමේන්තුවයි ආයතනවල උපාධිධාරීන් රැකියාව ලැබෙනවා. ස්පා කිරීම සම්බන්ධයෙන් ආයුර්වේද දෙපාර්තමේන්තුවේ අනුමැතියක් නැහැ. ඒක පලාපාලන ආයතන තමයි ඒකට අවසර දෙන්නේ. අපි සම්බන්ධ නැහැ ඒකට. හැබැයි ආයුර්වේද දෙපාර්තමේන්තුව අනුමත පංචකර්ම මධ්‍යස්ථාන තියෙන ඒවා අධීක්ෂණය කිරීම අපි කටයුතු කරා යනවා. ඒවල ඔය කියන වැරදි වැඩ වෙන්නේ නැහැ. අද ටෝක්කේ සුසි ගඩසනහනට සම්බන්ධ වුණේ අපේ දේශීය වෛද්‍ය අමාත්‍ය සිසිර ජයකොඩි ඇමතුමා. ඔබතුමාට සමාජ ජාලයේ මේ මේ ගොඩක් ආදරය කරන ඇමතිවරයෙක්නේ. අපි කෙටියෙන් මෙහෙම කතා කරමුකෝ. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා බලයට ගේන්න පුදුම විදිහට සමාජ මාධ්‍ය ජාලයෙන් උදව් කරා. දැන් මේ දිකට හරහට ගහගෙන යනවා. මොකද මෙහෙම වෙන්න හේතුව? ඔබතුමාට පෞද්ගලික මමත් කැමති. මොකද සමාජ මාධ්‍ය ජාලවලත් ඔබතුමාට කවුරුත් බනින්නේ නැහැ. समाज माध्य जाल अपिकीन विकिनिपाई मेरे जनता आवट विशेषम मे ताक्षण मेवल उपयोग करटट हतुर बलवेग डोलर वली मुदल पंप करोटी माध्य जाल पौगी अवृद्धि मे रटट हतुर कांकर विजाति बलवेग अंतवादी बलवेग आगमिक निकाय खाली බටහිර රටවල් මේ සියල්ල දේශීයත්වයේ පදනම් කරගත්ත ආර්ථික ක්‍රමයක් ගොඩනගනවා පහර දෙනවා. එහෙම අවස්ථා කීපයක් අපේ රටේ ඉතිහාසයේ තියෙනවා. මේ රටේ සමාජ මාධ්‍ය ක්‍රියාකරුවන් නමක් මේ කියන්නේ අමතක කරන්න එපා. 1956 බණ්ඩාරනායක මහත්තයා සෝදේශික ප්‍රතිපත්තිය අරන් ආවා. අවසානයේ බණ්ඩාරනායක මහත්තයා ඝාතනය වුණා. ඉදිරියට ගෙනියන්න බැරුණා. මේ වගේම සෝදේශික ප්‍රතිපත්තිය අරන් ආයේ සිරිමාව බණ්ඩාරනායක මහත්මිය 1976 පටන් ගත්ත ගාම කරල්ලක් ඇති කළා. ඊට පස්සේ ඒ රටේ හිටපු වටේ හිටපු වමේ නායකයෝ ටික එළියට යන්න උනා. ඒ සෝදේශික ප්‍රතිපත්තියට පහර දුන්නා. අපි අද බණ්ඩාරනායක මෙතනික ප්‍රතිපත්ති කතා කරනවා. හැබැයි එදා පහර දෙල එතුමියට බරපතල පරාජයක් හිමි කර දුන්නා. අවසානයේ දැනුත් එහෙමයි දේශීය ජාතිකවාදී ප්‍රතිපත්ති ඉස්සරහට එනකොට ඒ විදේශීය බලවේග අන්තවාදීන් කුමන්ත්‍රකාරයෝ එක්සත් වෙච්ච විපක්ෂයේ ඉන්න අය බලන්නකෝ. එක්සත් වෙච්ච විපක්ෂයේ නායකයෝ ටික සුමන්දිරන් සම්බන්දන් විශාබදිරුන් ලගේ කල්ලි කණ්ඩායන් ඔය රාජිත සේනාරත්න චම්පික රණවක මේ මේ විකල්ප බලවේග විජාතික බලවේග රටට හතුරු බලවේග යුද්ධය කරන වෙලාවේ රටට හතුරුකම් කරපු බලවේග අන්තවාදීන් පෝෂණය කර බලවේග අපේ දේශීය සංස්කෘතියට බුද්ධාමයට නිගරු කරපු කණ්ඩායම් ඒව තමයි ඔය channel තියාගෙන ඉන්නේ. එසා ඔබ එහෙම නැහැ. ඔබ විචේනනය කරන ආණ්ඩුව වැඩ දෙතිනවා විචේනනය කරන්න. අපේ වැඩ දෙතර තිනවා විචේනනය කරන්න. හැබැයි රටට හතුරු නොවි. එනිසා ඒ බලවේග කරන්නේ රටට හතුරු මත හදන එක. ඔබේ එක ගොදුරක් වෙන්න එපා කියලා අපි සමාජ මාධ්‍ය ආල ක්‍රියාකරුවන්ගෙන් ආදරෙන් ඉල්ලනවා. බොහොම ස්තුතියි ඔබතුමාට. ටෝක්කේ සුසික වැඩසටහනට මේ කෙටික ඉතාලම කාර්යබහුල වේලාවක තමයි අපිට කාලය ලබා දුන්නේ. බොහොම ස්තුතියි. අපි නැවත හමු වෙනවා ඔබතුමාට. ඔබතුමා මේ ගත්ත ඉන්ජෙක්ෂන් එක මොකද්ද? අපි සුවදරණී ප්‍රතිශක්තිකරණ පානීය සහිත එන්නත තියෙනවා අපි. ගුඩුච්චදී චූර්ණයේ තියෙනවා. ඉතාලම කොවිඩ් රෝගී සම්බන්ධයෙන් හොඳ ආර්ය දෙපාර්ට්මන්ට් අනුමත කරපු. ඒ වගේම පාරම්පරික දේශීය වෛද්‍යවරු ඉදිරිපත් කරපු එරන්දෙනී වෙදනෝණගේ ඖෂධයේ තියෙනවා. ඉස්සල්ලාම් බිව දම් එක වෙන්නේ නේද? ඒකත් හොඳයි. ඒකත් හොඳයි. නරක නැහැ. හැබැයි අපි එතුමා ගැන නම් කතා කරන්න යන්නේ නැහැ. හැබැයි අපි පුද්ගලයෝ නෙමෙයි වැදගත් වෙන්නේ. ඖෂධය ගැන අපි කතා කරන්නේ. ඒ සංයෝගයේ ඒ කාලේ වෛරසයට හොඳයි. මේ කාලේ වෛරසයට දැන් වෛරස් දන්නවනේ. එන්නත් පවා සමහර වෛරස් වලට එකඟ වෙන්නේ නැති
තත්ත්වයක් තියෙන නිසා ඒ කාලේ තිබ්බ වෛරසයට ධම්මක පැණියත් හොඳයි තමයි. ඒතර ඔබතුමා ඇත්තටම ඉන්ජෙක්ෂන් එක ගැවි නැද්ද? ඉන්ජෙක්ෂන් එකේ ප්‍රශ්නේ තියෙන්නේ අපි දේශීය වෛද්‍ය අමාත්‍යවරයේ විදියට අපි විශ්වාස කරන්නේ අපි හොරෙන් ගැවුවනේ දේශීය ඖෂධ ගැන. ඒ දේශීය ඖෂධ ගැන අපිට විශ්වාසයි. ඒකෙන් කිසි තර්කයක් නැත්තේ නේ. හොරෙන් ගැවුවනේ ඉන්ජෙක්ෂන් එක? නෑ අවශ්‍ය වෙන්නේ අවශ්‍ය වෙන්නේ නෑනේ. අපි විශ්වාස කරන්නේ මේ මහා පොළවේ දේශීය ඖෂධ පිළිබඳව. ඒකෙන් තර්කයක් නැත්තේ නේ. ඒකෙන් කිසිම ප්‍රශ්නයක් නැහැනේ. අපි කිසිම දෙයක් වෙන බටහිර දේවල් උලුප්පන්ඩ අනුමත කරන්න අපි යොදාගෙන අපි දෙන්නේ නැහැ. ඒවට අපි උත්තර දෙන්නේ නැහැ. හරි එනවා. බොහොම ස්තුතියි ඔබතුමාට. අයබෝන්.